ප්‍රධාන ලේකම් හිරු ජනබල පෙරමුණ ඒ වගේම මාත් සමග අද මෙම මාධ්‍ය හමුවට සම්බන්ධ වෙනවා හිරු ජනබල අධ්‍යාපන පෙරමුණේ ලේකම් ධූරය දරන ප්‍රවීණ ලේකක ඒ වගේම ලංකාවේ ආරම්භක ගණිත සංගමේ ලේකම්වරයාද වන අනුර නන්දලාල් මහත්මයා ඒ වගේම මේ මාධ්‍ය හමුවට සම්බන්ධ වීමට නියමිතයි හිරු ජනබල බලශක්ති පෙරමුණ නියෝජනය කරමින් නීතිඥ මාලක මහත්මයා මේ අවස්ථාවක් අපි කරගන්නවා මොකද අපි පැහැදිලිවම හිරු ජනබල පෙරමුණ විදියට කිව්වා මේ ව්‍යසනය හමුවේ දේශපාලනය අපි නවත්වමු රට ගොඩ නැගීම වෙනුවෙන් ගොඩ ගැනීම වෙනුවෙන් සියලු දෙනා එකමුතු වෙමු ඒක නිසා දේශපාලනය මදකඩ නවත්වමු කියන කාරණාව අපි ඔප්පු කරලා පෙන්නුවා සංවිධානයක් විදියට අපි මේ පහුගිය සති කිහිපයේ පුරාණ අපි මේ දේශපාලනය කතා කරුවේ නැහැ ඒ වගේම අපි විශ්වාස කරනවා මේ අර්බුදය මේ රට හමුවේ මේ පැවතිච්ච ව්‍යසනය හමුවේ මේ මොහොතේ අතිවිශාල පිරිසක් තමුන්ගේ ජීවිත අහිමි වෙලා නිවාස අහිමි වෙලා දේපල අහිමි වෙලා ඉන්න මොහොතක හිරු ජනබල පෙරමුණ විදියට ඒ ජීවිත හිමි වෙච්ච සියලු දෙනාගේම භවගාමී ජීවිතය යහපත් වෙන්න උසස් වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන්ම ඔවුන්ගේ හිත මිත්‍රාදීන්ට ඥාතීන්ට හිරු ජනබල පෙරමුණේ ශෝකය අපි මේ මොහොතේ ප්‍රකාශ කරනවා. මේ වගේ තත්ත්වයක් ඇති වුණාම මේක අපිට මේ ආපු පළවෙනි අවස්ථාව නෙමෙයි දෙවෙනි අවස්ථාවක් නෙමෙයි. ඒ වගේම අපි සිහි තබා ගන්න ඕනේ මේක අපිට ලැබෙන අවසන් අවස්ථාවක් නෙමෙයි. තව ඉදිරියටත් මේ වගේ අනතුරු මේ රටට පැමිණේවි. මේ අවස්ථාවේදී අපිට පෙර ඉතිහාසයට ගිහිල්ලා බැලුවම පේන්න තියෙන කාරණාව තමයි මේ අවදානමකට එහෙම නැත්නම් මේ වගේ ඩිසාස්ටර් එකකට එහෙම නැත්නම් මේ වගේ මේ විනාශයකට පෙර සූදානම අපි ඉතිහාසයේ පුරාවට ගත්තාම මේ ඇතිවීමට පෙර තත්වයන් ගත්තාම ගොඩක් සමානකමක් තියෙන තමයි අපි හැම මොහොතෙම මේ අවස්ථාව ඇතිවීමට පෙර ගන්න ඕන ක්‍රියාමාර්ග අපි ගන්න අපොහසත් වෙලා. ඒක තාක්ෂණික ප්‍රශ්න නිසා වෙන්න පුළුවන්. ඒ ජනතාවගේ තියෙන ඇටිටියුඩ් එකේ ප්‍රශ්නයක් නිසා වෙන්න පුළුවන්. ඒ කුමනෝ හේතුවක් මත හැමදාම අපිට මේ වගේ ව්‍යසනයක් වෙනකොට ව්‍යසනය වුණාට පස්සේ තමයි අපේ රටේ ජනතාව සිවිල් සංවිධාන රාජ්‍ය ආණ්ඩු මේ සියලු දෙනා මැදිහත් වෙලා ඉතින් මේ අවස්ථාවෙත් අපි අර පෙර කරපු ආකාරයටම මේ පසු එහෙම නැත්නම් මේ අවදානම ඇති වෙන අවස්ථාවේ අවදානමට මිනිස්සු මුණ දෙන අවස්ථාවේ මේ රටේ මුර දේවතාවරු මේ රටේ මිනිස්සු සියලු දෙනාම එකතු වෙලා ඒ මොහොත කළමනාකරණය කර ගැනීම සඳහා අති විශිෂ්ට දායකත්වයක් සැපයුවා. ඒ සම්බන්ධයෙන් අපි මේ මොහොතේ හිසනම ආචාර කරනවා විශේෂයෙන්ම ඒ මොහොතේදී මේ සක්‍රියව වොලන්ටියර් එහෙම නැත්නම් ස්වේච්ඡාවෙන් කවුරුත් කියන්නේ නැතුව කවුරුත් ඇඟිල්ලෙන් අයින් නැතුව ඉස්සරහට ආපු එක TikTok තරුවක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් ක්‍රීඩකයෙක් වෙන්න පුළුවන් YouTube තරුවක් වෙන්න පුළුවන් නළුවෙක් වෙන්න පුළුවන් නිලියෙක් වෙන්න පුළුවන් දේශපාලඥයෙක් වෙන්න පුළුවන් මේ කුමනෝ තරහතනක පූජ්‍ය පක්ෂය වෙන්න පුළුවන් මේ සීළු දෙනාම මේ ඉදිරියට ආවා ඒ ආපු හැමෝටම අපි හිසනම ආචාර කරනවා මේ මොහොතේ ඒ වගේම ඔබ රූපරාමුවක් නොදකපු ඔබ කැමරා කාචයක නොදකපු එහෙම නැත්නම් ඔබ මේ ජීවිතයට නොදකපු අති විශාල අති බහුතර මහ ජනතාව දරුවන් මිනිසුන් මේ වෙනුවෙන් තමුන්ට පුළුවන් හැම ආකාරයකම පරිත්‍යාග කෙරුවා. මේ මිනිස්සු ඔබ රූපරාම වල දකින්න නැතුව ඇති. ඒ අති විශාල ජනතාවට අති විශාල පුරවැසියන්ට අපි මේ මොහොතේ ඉසනම ආචාර කරනවා. ඒ වගේම අපි කියනවා මේ මොහොතේ අපි කොච්චර කිව්වත් මේක දේශපාලනීකරණය කරගන්න එපා කියලා අපි දැක්ක කාරණාව තමයි මෙය දේශපාලනීකරණය වුණා. හැබැයි අපි කියන හැම දේශපාලනීකරණය වීම හරහා මේ ජනතාවට ලැබිය යුතු ආධාර නැත්නම් මේ සහයෝගය ලැබීම සම්බන්ධයෙන් අපිට කුහක මානසිකත්වයක් නැහැ. ඒ සම්බන්ධයෙන් විවේචනයක් නැහැ. මොකද අපි පැහැදිලිව කියනවා ඔබ මේ කඳුර විශ්වාස කරන නිසා තමයි ඔබ මේ කඳුරට ආධාරය ගෙනල්ලා දුන්නේ. ඔබ මේ නළුව හෝ නිලිය විශ්වාස කරන නිසා තමයි ඔහුට ඇයට ඔබේ ආධාර පාසල ඔබ ගෙනල්ලා බාර දුන්නේ. ඔබ මේ ජනමාධ්‍යායතනයේ විශ්වාස කරන නිසා තමයි මේ මාධ්‍යායතනයට ඔබ ඇවිල්ලා ඔබේ බඩු පාසලේ බාර දුන්නේ. ඒ වගේම කුමනෝ සංවිධානයක්. මේවා මේ සංවිධානය ජනතාව අතර මේ විශ්වාසය තහවුරු කරගත්ත නිසා තමයි ඔවුන්ගේ ෆෑන්ස්ලා වෙන්න පුළුවන්. ඔවුන් පසුපස හඹා යන්නන් වෙන්න පුළුවන්. හැබැයි ඒ නිසා තමයි මේක ලැබුණේ කියන කාරණාව කාටවත් අමතක කරන්න බෑ. ඒක එහෙම නොවුනා නම් ඔවුන් ඉදිරියට නොආවා නම් ඔවුන් මේ කවුරුන් නෝ කියන ආකාරයට මේ මොහොතේ පැත්තකට වෙලා හිටියනම් මේ ආධාර ටික ලැබෙන්නේ නැහැ. ඒ නිසා හැමදාම අපි දැක්ක කාරණාව තමයි මේ වගේ අවස්ථාවක ජනමාධ්‍ය ඉදිරියට ආවා, නළු නිලියෝ ඉදිරියට ආවා, ක්‍රීඩකයෝ ඉදිරියට ආවා, සිවිල් සංවිධාන ඉදිරියට ආවා. ඔවුන්ගේ ශක්තිය ඔවුන් අරගෙන මේ හැම මොහොතම ජනතාව වෙනුවෙන් මේ ක්‍රියාදාමය ඉෂ්ට කරා. ඒතකොට දැන් මේ මොහොතම නැමිටත් ඒ ඇතිවෙච්ච තත්ත්වය තුල දෙන්න පුළුවන් උපරිම දායකත්වයේ දීලා සිවිල් සංවිධාන පුරවැසියන් පුද්ගලයන් මැදිහත් වෙලා කරපු කාර්යභාරය දැන් අවසන්. දැන් අපි ඉන්නේ මේක තුන්වෙනි අදියරේ. පළවෙනි අදියර තමයි මේ ව්‍යසනයට පෙර මේක කළමනාකරණය කර ගැනීම සඳහා අපිට තිබිච්ච අවස්ථාව. ඒ සම්බන්ධයෙන් අපි දැක්කා බොහෝ පිරිස් කතා කරලා තිබුණා. අපිටත් ඒ සම්බන්ධ විවේචනයක් තියෙනවා. මොකද මේ අනතුර මේ ප්‍රමාණයට යන්නේ නැතුව ඉන් මෙහාට අඩු කර ගැනීමේ හැකියාව තිබුණා. අපි විශේෂයෙන් මේ මොහොතේ කියා සිටිනවා මින් ඉදිරියටවත් මේ වගේ අනතුරු දැනුම් දෙනකොට ජනතාවට තේරෙන භාෂාවෙන් කියන්න ඝන මීටර අඩි මිලිමීටර් සෙන්ටිමීටර් ජනතාවට තේරෙන්නේ නැහැ. ඔබ කොච්චර කිව්වත් වාන්දරට 3ක් අරිනවා 5ක් අරිනවා 6ක් අරිනවා ඒක අඩි 2කට උස්සනකොට මිනිසුන්ට තේරෙන්නේ නැහැ. මිනිසුන්ට තේරෙන භාෂාවෙන් කිව්වනම් ඔබේ වහලට උඩින් වතුර එනවා කිව්වනම් එක මිනිස්සෙක් ඉන්නේ නැහැ.
ඔබේ නගරයේ තියෙන මේ අහවල් බිල්ඩිමේ වහලේ දක්වා මේ ජල කඳ එන්න පුළුවන් කිව්වනම් මිනිස්සු ඉන්නේ නැහැ. අපි ඒක නිසා මින් ඉදිරියට කියන මේ ටෙක්නිකල් වර්ඩ්ස් පාවිච්චි කරන්න මේ ඒ නිලධාරීන් අතර ඒ දන්න මිනිස්සු එක තේරුම් ගනිවි. හැබැයි මින් පසුවට මින් මත්තට අනතුරක් දැනුම් දෙනකොට මිනිසුන්ට තේරෙන භාෂාවෙන් කියන්න. හොඳම උදාහරණය තමයි ධනිස්සෙන් උඩට වතුර එනවද, ඔළුවෙන් උඩට වතුර එනවද, වහලෙන් උඩට වතුර එනවද කියන අනතුරු හැංගීම කරන්න. අන්න ඒක කරොත් මිනිස්සු වයින් මේ වගේම. එහෙම අපි අනතුරක් හැංගෙව්වා නම් අපිට දේපල හානිය අවම කරගන්න තිබුණා මූවබල් ඇසට්ස්. ඒ කියන්නේ අපිට ගෙන යාගත හැකි වාහන වෙන්න පුළුවන්, ඊතර අමතර වටිනා කියන භාණ්ඩ වෙන්න පුළුවන්, දරුවන්ගේ පොත්පත් ටික වෙන්න පුළුවන්, ජීවිත වෙන්න තිබුණා. මීට වැඩි අපිට මේක බේර ගන්න තිබුණා. හැබැයි දැන් මේ මොහොතේ එකිනෙකාට ඇඟිලි දික් කරගනිමින් ඒක මෙහෙම වෙන්න තිබ්බා, මේක මෙහෙම වෙන්න තිබ්බා කියන්නේ නැතුව මේ සම්බන්ධයෙන් අපි යෝජනා දෙකක් ඉදිරිපත් කරන එකක් තමයි වහාම පාර්ලිමේන්තු තේරීම් කාරක සභාවක් පත් කරන්න. ඒ පාර්ලිමේන්තු තේරීම් කාරක සභාවේ සභාපතිත්වය අපි කියනවා විපක්ෂය නියෝජනය කරන කෙනෙක්ට දෙන්න. ආණ්ඩු පක්ෂය වෙතනින් නිකන් වෙලා ආණ්ඩු පක්ෂයේ අයත් සහිතව මේ පාර්ලිමේන්තු තේරීම් කාරක සභාව හරහා මේ සම්බන්ධයෙන් ආපදා කළමනාකරණ අමාත්‍යාංශයේ වගකීම් ඉෂ්ට වුණාද, කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ වගකීම් ඉෂ්ට වුණාද, එතනින් එහාට වාරි ඉංජිනේරුවන්ගේ වගකීම් ඉෂ්ට වුණාද, මේ කියන ආකාරයේ නිලධාරීන්ගේ ප්‍රශ්නය කොතනද තියෙන්නේ, කාගෙන්ද මේ රිංගායම සිද්ධ වුණේ කියන සම්බන්ධයෙන් පරීක්ෂණයක් කරන්න. මේ පරීක්ෂණය කිරීමේ මුඛ්‍ය අරමුණ වෙන්නේ ඕන්න ගෙනල්ලා එල්ලන එකට වඩා මින් ඉදිරියට මෙවැනි අනතුර කල්පනාකරණය කරගැනීමේදී අපිට කොහෙද වැරදුනේ කියන කාරණාව හොයාගන්න. ඒකත් අපි පැහැදිලිව කියන මේ සඳහා පාර්ලිමේන්තු තේරීම් කාරක සභාවක් පත් කරන්න. එතනින් එහාට නොනැවති මේකත් අර සම්පූර්ණයෙන්ම අර මෙච්චර ගැහුවා අපි මේ ගහන බව දැනගෙන හිටියේ නැහැ කියන වගේ එක්ස්කියුස් එකක් දෙනවා වෙනුවට මේ සම්බන්ධයෙන් ඒ තරම් බරපතල වැරද්ද සිද්ධ වෙලා තියෙනවා නම් ඒ වැරද්ද සම්බන්ධයෙන් ගරු අධිකරණයට ගිහිල්ලා ඒ අධිකරණය යටතේ දෙන්න පුළුවන් අවවාදයේ දඬුවම දෙන්න කියන එකත් අපි මේ මොහොතේ ඉල්ලනවා. ඒතර මේක අධිකරණ ක්‍රියාමාර්ගයකට යටත් කොට හෝ පාර්ලිමේන්තු තේරීම් කාරක සභාවකට යටත් කරලා මේ පෙර තත්ත්වයේ සම්බන්ධයෙන් නිගමනයකට එන්න කියලා අපි මේ පක්ෂ විපක්ෂ ඔක්කොම කියනවා. ඒ වගේම හැමදාමත් අපි කියන කාරණාව තමයි අපි මේ අනතුරු දිහා බැලුවාම පෙර සහ අනතුරු ඇති වෙන අවස්ථාව සහ අනතුරට පසු කියන මේ අවස්ථා තුනම ගත්තාම අපි හැමදාම හොඳටම කරලා දින්නේ මේ මැද අවස්ථාව විතරයි. ඒ කියන්නේ අනතුර සිද්ධ වුණාට පස්සේ ඒ අනතුරේදී සිද්ධ වන මැදිහත් වීම. හැබැයි අපිට අවාසනාවකට අනතුරට පෙර සහ අනතුරට පසු කියන මේ සිද්ධි දෙකේම අපි රටක් විදියට ජනතාවක් විදියට මේක අපි ෆේල් කරගෙන තියෙනවා. ඒතර මේ මොහොත අපිට ගන්න පුළුවන් මේකේ තියෙන මේ පොසිටිව් පැත්ත තමයි, ධනාත්මක පැත්ත තමයි අපි අඩුම ගානේ මේ අනතුරේ දැන් අපි එක පරිච්ඡේද දෙකක් අවසන් කරලා තියෙනවා. මේ තුන්වෙනි පරිච්ඡේදය දැන් අපි ජයග්‍රහණය කරගන්න ඕනේ. ඒ තමයි මේ මිනිස්සු මේ ආපදාවට ලක් වෙච්ච අය යලි නගා සිටීමේ ක්‍රියාවලිය එම නැත්නම් රට යලි ප්‍රතිස්ථාපනය කර ගැනීමේ ක්‍රියාවලිය සඳහා සක්‍රියව මැදිහත් වෙන්න ඕනේ, සක්‍රියව ඒක ඉෂ්ට වෙන්න ඕනේ. ඉදිරියට මෙවැනි හානියක් නොවන ආකාරයට මේක වග බලා ගන්න. ඒතර මෙන්න මේ කියන තුන්වෙනි தත්ත්වය අපි ඉන්න නිසා තමයි මේ මොහොත තමයි අපි කියනවා මේ මොහොත තමයි දේශපාලන ඉස්සරහට එන්න ඕනේ. මේ මොහොතේ තමයි සිවිල් සංවිධාන ඉස්සරහට එන්න ඕනේ. මේ මොහොතේ තමයි වෘත්තීය වේදින ඉස්සරහට එන්න ඕනේ. මේ මොහොතේ තමයි ප්‍රවීණයන් ඉස්සරහට එන්න ඕනේ. මේක තමයි මොහොත. මෙන්න මේ මොහොත අපි කියනවා මේ සියලු දෙනාට මේක ගිලිහිලා යන්න දෙන්න එපා. රජයකට මේක තනියෙන් කරන්න දෙන්න එපා. ඒකේ අනතුරු දෙකක් තියෙනවා. එකක් තමයි රජයක් හිතුමතේට මේක කරන්න ගියාම සිද්ධ වෙන කාරණාව තමයි හැමදාම දැකපු කාරණාව. තමයි තමුන් අඳුරන, තමුන් දන්න, තමුන්ට හිතවත් කණ්ඩායමක් එකතු කරගෙන මේ පොඩි පිරිසක් ඇතුළේ මේක ක්‍රියාත්මක කිරීමට යාම හරහා මේ රටට ලැබෙන්න ඕන දේ ලැබෙන්නේ නැහැ. ආධාර ගත්තත්, රජයෙන් දෙන අරමුදල් ගත්තත් අවසානයේ මේක පක්ෂ සමාජිකයට නම් ලැබෙන්නේ, අවසානයේ මේක හිතවතාවට නම් ලැබෙන්නේ, අවසානයේ මේකේ කොන්ත්‍රාත්තුවක් කවුරුන් හෝ නම් අරගන්නේ මේ පාරත් අපි මේ වැඩේ ෆේල් කරගන්න. ඒක නිසා අපි පැහැදිලිව කියනවා මේ මොහොතේ මේ සම්බන්ධයෙන් තීරණය කිරීම සඳහා අපි කියන පාර්ලිමේන්තු කාරක සභාවක් පත් කරන්න. මේ පාර්ලිමේන්තු කාරක සභාවට විපක්ෂ නායකවරයා අනිවාර්යෙන් ඇතුළත් වෙනවා. අපි දැක්කා මේ ඔහු මේ වැඩේට වැඩක් නැහැ වගේ එකක් ජනගත වෙනවා. හැබැයි ඔබ තේරුම් ගන්න පාර්ලිමේන්තුවේ අග්‍රාමාත්‍යවරියට පසු කතානායකවරයාට පසු විපක්ෂ නායකවරයා තමයි වගකීම දරන්නේ. මොකද මේ විපක්ෂ නායකවරයා කියන්නේ සජිත් ප්‍රේමදාස නෙමෙයි. ඒ කියන්නේ මේ ආණ්ඩුවට විරුද්ධ මත, ඒ කියන්නේ ආණ්ඩුව මේ පාලනයට සුදුසුයි නෑ කියලා ජනතාවක් ඡන්දය ප්‍රකාශ කරා නම් ඒ මුළු ජනතාවගේම නියෝජිතයා තමයි සජිත් ප්‍රේමදාස මහතා වෙන්නේ. ඔහු විපක්ෂ නායක ධූරයට සුදුසුයිද නැද්ද කියන එක ඔවුන්ගේ පක්ෂය හෝ ඒක තීරණය කළ පත් කරගන්න. හැබැයි මේ මොහොතේ විපක්ෂ නායකවරයා සජිත් ප්‍රේමදාස නම් මේ මොහොතේ මේ රට ගොඩ නැගීමේ මේ හදන පාර්ලිමේන්තු තේරීම් කාරක සභාවේ අනිවාර්යයෙන්ම ඔහු ඇතුළත් වෙන්න ඕනේ. ආණ්ඩුව ඇතුළත් වෙන්න ඕනේ. අනිවාර්යෙන් පාර්ලිමේන්තුවේ පක්ෂ විපක්ෂ සියලු දෙනා ඇතුළත් වෙලා මේ පාර්ලිමේන්තු තේරීම් කාරක සභාව අපදා කළමනාකරණ මධ්‍යස්ථානයත් එක්ක සම්බන්ධ වෙලා මේ රට ගොඩනගන වැඩපිළිවෙලේදී ඔවුන්ට සක්‍රියව දායක වෙන්න පුළුවන් ආකාරයට මේ වගකීම් පවරන්න ඕනේ. හැබැයි අපි දැක්කේ වෙනුවට ව්‍යාපාරික ප්‍රජාවකින් යුත් කමිටුවක් වර්තමාන ආණ්ඩුව පත් කරලා තියෙනවා. ඔවුන් එක්ක එකතු වෙලා මේ රට ගොඩනගනවා කියන කාරණාව කියනවා.
අපි පැහැදිලිව කියනවා දේශපාලන යාන්ත්‍රණයක් තියෙනවා. රටක ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමවේදයක් තියෙනවා. ඒ ක්‍රමවේදය ඇතුලේ තමයි තීරණ ගන්න ඕනේ. එහෙම නැතුව අහවල් පක්ෂයේ විසින් රට ගොඩනගා ගන්න ගියොත්, අහවල් කණ්ඩායම විසින් රට ගොඩනගා ගන්න ගියොත් නැවත වටේකින් අපි කියනවා මේක මහා ඛේදවාචකයක් බවට පත් වේවි. ඒ වගේම අපි දකිනවා මේ මොහොතේ මේ සම්බන්ධයෙන් රජයේ විදියට අරගෙන තියෙන පළවෙනි තීන්දුව ගැන අපි ස්තුතිවන්ත වෙනවා. අපි බොහොම සතුටු වෙනවා. මොකද ඒ තමයි මේ පූර්ණ හානිය අකාමකා දමන්න පුළුවන් ආකාරයට මේ නැවත ප්‍රතිස්ථාපනය කරන්න පුළුවන් ආකාරයේ වන්දි ලබා දීමකට මේ රජය එකඟ වෙලා තියෙනවා. අපි දැක්කා ඉඩමක් අහිමි වුණා නම් ඒක පූර්ණ වශයෙන් රුපියල් ලක්ෂ 50කුත්, නිවස අහිමි වුණා නම් ලක්ෂ 50කුත් සහිතව කෝටියක් දක්වා මේ වන්දි මුදල දෙන්න ලෑස්ති කියලා තියෙනවා. ඒ වගේම දරුවන්ගේ අධ්‍යාපනය සම්බන්ධයෙන් පැහැදිලි තීරණ අරගෙන තියෙනවා. ගෙවල් පිරිසිදු කර ගැනීමේ සිට ඒ භාණ්ඩ මිලදී ගැනීම දක්වා අවශ්‍ය කරන ඒ සියලු මුදල් මුදා හරින්න රාජ්‍ය භාණ්ඩාගාරය වග කියන ජනාධිපති සහෝදරයා එකඟ වෙලා තියෙනවා. ඒතකොට මේ අවස්ථාව අපි කියනවා මේක ඉතාමත්ම හොඳ අවස්ථාවක්. ඒකට හේතුව තමයි මෙවැනි මේක තමයි අපිට රට ගොඩනගන්න තියෙන අවස්ථාව. ඒ ඇතුලේ රජයකට දෙන්න පුළුවන් උපරිම දායකත්වය තමයි මූල්‍ය ශක්තිය ලබා දීම. ඒතකොට රජයේ විසින් ලබා දෙන මේ මූල්‍ය ශක්තිය කළමනාකරණය කර ගැනීම සඳහා අපි කියන මේ මොහොතේ වහාම මේ රටේ අපි දකිනවා විශ්‍රාමගිය ත්‍රිවිධ හමුදාවේ සහෘදයෝ ඉන්නවා. ඒ වගේම විශ්‍රාමගිය ඉංජිනේරු මහත්තුරු ඉන්නවා. ඒ වගේම විශ්‍රාමගිය මේ විෂය ප්‍රවීණයන් ඉන්නවා. අපි කියනවා සහෝදරත්වයේ දෑත් දිගු කරලා පක්ෂයේ මිනිස්සු මේකට ගේන්න උත්සාහ කරන්නේ නැතුව මේ සියලු දෙනාට පොදුවේ ආරාධනා කරන්න. ඔවුන්ව විශ්වාස කරන්න. ඔවුන්ව මේ ක්‍රියාවලියට සම්බන්ධ කරගන්න. ඔවුන්ගේ හැකියාව මේක ඇතුළට ගන්න. මේවට හොඳම උදාහරණ තමයි සුනාමි රළ ව්‍යසනය ආපු වෙලාවේ අපේ පෑරලියේ දුම්රිය මාර්ගය ගැලවිලා විසිවෙච්ච අවස්ථාවේ ජාත්‍යන්තරයේ පවා පුදුමයටපත් කරමින් මේ රේල් පාර අපි නැවත ගොඩනැගුවා. ඉතාමත් සීමිත දින ගණනාවකදී ලංකාවේ ඉංජිනේරුවන්ගේ අධීක්ෂණය යටතේ. ඒ වගේම තමයි දකුණු පළාතේ ගහගෙන ගිය බස් නැවතුම් පොළ ඔබට මතක නම් ඒක ගොඩනැගීම සඳහා මහා පරිමාණයේ ඇස්තමේන්තු වෙද්දී ලංකාවේ මිනිස්සු හදපු ඇස්තමේන්තු ඇතුලේ ඒ බස් නැවතුම් අපි ප්‍රතිස්ථාපනය කරා. ඒතර අපි කියන මෙන්න මේවා උදාහරණයට ගන්න. ඒ ආකාරයට මේ ව්‍යසනයෙන් මේ විනාශ වෙච්ච මිනිසුන් ගොඩ ගැනීම සඳහා දේශීය යාන්ත්‍රණය පාවිච්චි කරන්න, දේශීය ඉංජිනේරුවන් පාවිච්චි කරන්න, දේශීය පුරවැසියන් පාවිච්චි කරන්න මේ මිනිසුන්ට මේකට එන්න කියලා කියන්නේ. මොකද මේක ඇතුලේ අපි දන්නවා බිලියන 500ක් පළවෙනි අධීරයේදී වෙන් කරන්න පුළුවන්කම තියෙන ඉතාමත් පැහැදිලිව. මොකද අයවැය සඳහා මේ ඉදිරිපත් කරපු අයවැය මේ දැන් අවසන් වෙන්න තව මාසයක් පමණයි තියෙන්නේ. අපි දන්නවා තාමත් මේ මුදල් වියදම් කරලා නැහැ. ඒතකොට මේ මුදලක් ඉතිරි වෙලා. ඒතකොට මේක ඇතුලෙන් බිලියන් 500ක් ගන්නවා කියන එක අමාරු කාර්යයක් නෙමෙයි. ඒතකොට ඊළඟ අයවැය සඳහාත් මේ ආකාරයෙන්ම අයවැය පුරවකතනයක් තියෙනවා. ඒක ඇතුළත අපිට බිලියන් 500ක් ලේසියෙන්ම ගන්න පුළුවන්. ඒතකොට අපි දන්නේ බිලියන් 1000ක් විතර මේ වැඩේට කොහෙන්වත් සල්ලි හොයන්නේ නැතුව අයවැයට වෙන් කරපු මුදල් ඇතුලෙන් මේක එළියට ගන්න පුළුවන්. ඒතකොට ඒක ඇතුලේ ඉදිරි වර්ෂය සඳහා රෝහල් වලට වියදම් කරලා තියෙන මුදල්, ඉදිරි වර්ෂය සඳහා පාසල් වලට වෙන් කරලා තියෙන මුදල්, ඉදිරි වර්ෂය සඳහා පුනරාවර්තනය සඳහා වියදම් යොදවලා තියෙන මුදල්, මාර්ග පද්ධතිය ගොඩනැගීම සඳහා දාලා තියෙන මුදල් අපි කියනවා විශේෂීකරණයකට ලක් කරලා මේ මොහොතේ වහාම ක්‍රියාත්මක වන ආකාරයට ඉෂ්ට කරන්න ඕන, සිද්ධ කරන්න ඕන පාරවල් ටික ගොඩනගන්න, පාසල් ටික ප්‍රතිස්ථාපනය කරන්න, රෝහල් ටික ප්‍රතිස්ථාපනය කිරීම සඳහා මුදල් අරගන්න, ඒවා ලබලා දෙන්න. ඒ වගේම අපි කියනවා දැන් මේ මොහොතේ ප්‍රශ්නයක් එන්න පුළුවන් මේ ආකාරයේ මේ ආධාර මුදල් ලබා දීමේදී අපේ තියෙන යාන්ත්‍රණයක්. ඒ යාන්ත්‍රණය තමයි ග්‍රාම සේවකවරයා මැදිහත් වෙලා ග්‍රාම සේවකවරයාගේ අනුමැතිය සහිතව ලියකියවිලි ටිකක් සහිතව තමයි මේ මුදල් මිනිසුන්ට ලබා ගන්න පුළුවන් වෙන්නේ. අපි තේරුම් ගන්න ඕන කාරණාව තමයි ගම්බිම් පිටින් යට වෙද්දී ග්‍රාම සේවකත් යට වෙලා ඉන්නේ. ඒතකොට සමහර තැන් තියෙන්න පුළුවන් ග්‍රාම සේවක මහතාත් අසරණ වෙච්ච තැන්. ඒතකොට මේ වගේ තැන්වල ඉන්න මිනිස්සුන්ට මේ පහසුකම් ලබා දීම සඳහා වෙන යාන්ත්‍රණයක් ක්‍රියාත්මක කරන්න අවශ්‍ය නැහැ. එහෙම නැත්නම් ජනතාව රස්තියාදු කරන්නේ නැතුව දැන් ආණ්ඩුව කොහොම කිව්වත් මේ මුදල් ටික අපි හෙට උදේට දෙන්න ලෑස්ති කියලා අවසානයේ මුදල් ගැනීමට යාමේදී ක්‍රියාවලියක්. ඉතින් මේ ක්‍රියාවලිය තමයි ග්‍රාම සේවක ප්‍රාදේශීය ලේකම් මේ කියන නිලධාරීන්ගේ මැදිහත් වෙන්නේ. මේ කියන ලියකියවිලි සහිතව මේ මුදල් ලබා ගන්න. අපි මේ වෙලාව යෝජනාවක් කරනවා මේ රජයට. අපිට තියෙනවා රාජ්‍ය බැංකු පද්ධතිය, ඒ වගේම පුද්ගලික බැංකු පද්ධතියක් අපිට තියෙනවා. මේ මොහොතේ ඔවුන්ව කැඳවන්න, ඔවුන්ව කැඳවලා ඔවුන්ට කියන්න soft loan එකක් විදියට. එහෙම නැත්නම් null collateral lending එකක් විදියට. එහෙම නැත්නම් මොකක්වත් අපයක් තියාගන්නේ නැතුව මේ රාජ්‍ය බැංකු සහ පුද්ගලික බැංකු වලින් මේ මිනිස්සුන්ට උපරිමයට දැන් ජනාධිපතිවරයා කියනවා රුපියල් 75000ක්ම එකපාර දෙන්න බලන්න කියලා. අර පාසල් ද්‍රව්‍ය සඳහා කරන රුපියල් 25000යි, ගෙවල් පිරිසිදු කර ගැනීම සඳහා 25000යි, උපකරණ මිලදී ගැනීම සඳහා 25000ක රුපියල් 75000ක මුදල ජනාධිපතිවරයා අපි දැක්ක ඊයේ කියනවා එකපාර දෙන්න පුළුවන් නම් දෙන්න කියන කාරණා. එහෙමනම් අපි කියනවා මේ මොහොතේ මේ රාජ්‍ය බැංකු ටික ගෙන්නගෙන ඔවුන්ට කියන්න මේ මිනිස්සුන්ට ලෝන් එකක් විදියට රාජ්‍ය බැංකු හරහා මේ මුදල මුදා හරින්න කියන කාරණා. ඒතකොට ඒක ඇතුලේ මේ ණය ලබා ගන්න පුරවැසියට අපි කියනවා පුරවැසියාගෙන් ගන්න ලියුමක්
ඔහුගේ ගිණුම් අංකය සහිතව බැංකුවේ ඕපන් කරන ගිණුම් අංකය සහිතව ගන්න ඔහුගේ ලිපියක් මේ ගිණුමට ලැබෙන මුදල් වලින් මේ ණය පියවා ගැනීම සඳහා ඔහුගේ විරුද්ධත්වයක් නැහැ කියන කාරණාව අන්ඩර්ටේකින් එකක් ගන්න, ලියුමක් ගන්න. ඊට පස්සේ පුළුවන් මේ දෙන චෙක් පත්‍රය අර කියන බැංකුවට අදාළව පුරවැසියාගේ නමට ලියන්න පුළුවන්. උදාහරණයක් විදිහට ABCD පියදාසගේ මහජන බැංකුවේ අහවල් ගිණුම දරන සඳහා පමණයි කියලා ලියලා මේ ණය මුදල ඔහුට මුදාහරින් රුපියල් 70. එතකොට ඔහු මේ රුපියල් 70 අරගෙන ගිහිල්ලා උට වෙන මුකුත් මේක කරන්න බෑ. මේක ඩබල් කරගන්න බෑ, මේක වියදම් කරන්න බෑ. උට ගිහිල්ලා ඔහුගේ ගිණුමේ තැන්පත් කරන්න සිද්ධ වෙනවා. අන්නේ ගිණුම තැන්පත් කරගත්තාට පස්සේ කිසිම නීතිමය ප්‍රශ්නයක් එන්නේ නැහැ. මොකද පුරවැසියාගෙන් අන්ඩර්ටේකින් එකක් අරන් තියෙනවා, ලියුමක් අරගෙන තියෙනවා ඔහුගේ ගිණුමෙන් මේ ණය මුදල පියවා ගන්නවා කියන කාරණාව. එතකොට පැහැදිලිවම මේ චෙක් පත්‍ර රියලයිස් වුණාට පස්සේ ඒ ගිණුමෙන් මේ මුදල අය කරගන්න පුළුවන් බැංකුවට. මේ එක උදාහරණයක් පමණයි. අපි කියන මෙන්න මේ වගේ ප්‍රායෝගික ක්‍රියාවලියකට යන්න මේ මොහොතේ රාජ්‍ය බැංකු ටික පාවිච්චි කරන්න, පුද්ගලික බැංකු ටික පාවිච්චි කරන්න. මේ බැංකු ටික පාවිච්චි කරලා මේ වෙලාවේ ලියකියවිලි වල ග්‍රාම සේවක සහතික නම්මනම් අරගන්නේ නැතුව මේ මිනිස්සුන්ට සොෆ්ට් ලෝන් එකක් විදියට, non collateral lending එකක් විදියට, ඒ කියන්නේ අපයක් තබා ගන්න නැතුව දෙන ලෝන් එකක් විදියට බැංකුව හරහා හැකිනම් මේ චෙක් පත මුදාහරින්න කියන කාරණා අපි මේ මොහොතේ මේ රජයට කියා සිටිනවා. ඒතකොට මේ ආකාරයට මේ අර්බුදය ඉස්සරහට ආපු වෙලාවේ අපි දැක්වූ අනිත් කාරණාව තමයි ඊටාත්ම නින්දිත ආකාරය. එහෙම නැත්නම් ඊටාත්ම පහත් ආකාරයට අපි දැක්ක සමහර දේශපාලන පක්ෂ නියෝජනය කරන පක්ෂ නායකයෝ ඇවිල්ලා කියනවා දැන් මේ මිනිස්සු ඔක්කොම මැරිලා නම් සල්ලි දෙන්නේ කාටද කියලා අහනවා. ඊළඟට වුන් කියනවා මේ ඉන්න මිනිස්සුන්ගෙන් ආදායම් උත්පාදනය කරන කෙනා නම් මිය ගිහිල්ලා තියෙන්නේ ලක්ෂ 10 නෙමෙයි ඊට වැඩි වැඩි ගාණක් දෙන්න ඕන කියලා කියන දේශපාලන නායකයෝ අපි දැක්කා. ඒතර අපි ඔවුන්ගෙන් අහනවා ඔබලා ආණ්ඩුවේ අමාත්‍ය ධූර දරපු මිනිස්සු, අමාත්‍යාංශ දරපු මිනිස්සු ඒ කාලේ මේ වගේ ව්‍යසන ආපු කාල පරිච්ඡේද වලදී ඔබලා අඩුම ගාන එක මිනිහෙක්ට ලක්ෂ 10ක්වත් දුන්නද? රුපියල් ලක්ෂයක් 50000ක් දීපු වන්දි දීපු මිනිස්සු දැන් ඇවිල්ලා ලොකු කතා කියන්නේ කොහොමද? මේ රටේ මිනිස්සු මැරිලා ඉපදිලාද? අපි පැහැදිලිව කියන මේ කුහක මානසිකත්වය නවත්තන්න. අපි ඔබ කියන කාරණාවට එකඟයි. ඔව් මේ ආදායම උත්පාදනය කරගන්න කෙනා නම් නැති වෙලා තියෙන්නේ. පවුලේ ප්‍රධානියා නැති වෙලා තියෙන්නේ ආර්ථිකයට ඒක බලපාන. හැබැයි ඒක බලපානකොට ඔහුට ඊට වැඩි වන්දියක් ලැබෙන්නේ. හැබැයි මේ ඉතිහාසයේ දෙන වැඩිම වන්දිය මේ දෙන අවස්ථාව අපි මේ දකින්නේ. එතකොට මේ වන්දිය ලබා දීම සඳහා, මේ වන්දිය ලබා ගැනීම සඳහා ජනාධිපතිවරයා ඇතුළු ආණ්ඩුව පුෂ් කරනවා වෙනුවට මේ කියවිල්ලා මේ කූරු ගන්න හදනවා. දැන් ගෙවල් ඔක්කොම නැත්තම් කාටද දෙන්නේ කියලාද? කාටද දෙන්න ඕනේ ගෙවල් නැත්තම්? දැන් ගෙදර මුළු පවුලක්ම මියදිලා නම් ඒකට අයිතිවාසිකම් කියන්නේ කෙනෙක් නැත්තම් අපි කාටද දෙන්නේ? දැන් අපි ඔබෙන් අහනවා. දැන් අයිතිකාරයෙක් නැති ඉඩමකට මොකද වෙන්නේ? කාටවත් කියලා නැත්නම් ඒක රජයට තමයි පවරගන්නේ. ඒතර මේ ආකාරයට මේ ඩිසාස්ටර් එකේදී මුළු පවුලක් පිටින්ම වැළලුණා නම්, පවුලක් පිටින්ම විනාශ වුණා නම් ඕන් වෙනුවෙන් ඩම්පින් කම් කරන්න තමයි අපිට සිද්ධ වෙලා තියෙන්නේ. හැබැයි ඒ ඇරෙන්න ඒ මුදල දැන් උගේ කවුරු හරි දැන් මේ කියන්නේ දැන් මේ නොකිය කියන්නේ කවුරු හරි මේක අයිතිය කියාගෙන આવොත් පිටරට ඉන්න කෙනෙක්ට දෙන්න ඕනේ කියලාද? අපි දැන් එහෙම මුදල් අවභාවිත කරන්න ඕනේද? ඊට කලින් අපි දැකපු සිස්ටම් එකේ ඒක තමයි. කවුරු හරි සල්ලි ගත්තා. අපි පැහැදිලිව කියනවා මේ මොහොතේ නගා සිටවන්න ඕනේ, නගා සිටවන්න පුළුවන් මිනිස්සු. වෙච්ච දේ ගැන කතා කරලා ඒකට උත්තර දැන් අපිට හොයන්න බෑ. මේ උත්තරය හොයන්න පුළුවන් මිනිහව අපි නගන්න ඕනේ. ඒක ඇතුලේ මේ ඔබ හිතන්න ඉදිරියේ එන වර්ෂය අපි කියන මේක පොසිටිව් නෝට් එකක් විදිහට ගන්න. මේක ධනාත්මකව හිතන්න. මේ රටේ ආර්ථිකය පුබුදවන්න පුළුවන් හොඳම තැනකට දැන් අපි ඇවිල්ලා තියෙනවා. ඒ ඇවිල්ලා තියෙන්නේ මේ ඩිසාස්ටර් එක ඇතුලෙන් වෙන්න පුළුවන්. ඒ වෙනුවෙන් ජීවිත වන්දි කියපු මිනිස්සුන්ට අපි ආශිර්වාද කරන්න ඕනේ. මොකද ඔවුන් නිසා තමයි මේ අවස්ථාව මේ රටට හම්බුනේ. අපි කියන සුනාමියට වෙච්ච දේ මේකට වෙන්න දෙන්න එපා. කොරෝනා එක හමුවේ මේ ගන්න තිබ්බ අවස්ථාව අපිට අහිමි වුණා. ඒකට වෙච්ච දේ මේකට වෙන්න දෙන්න එපා. වහාම අපි කියනවා මේ බිලියන් 1000ක් මාකට් එකට එන්න නියමිතයි. අඩුම වශයෙන් රුපියල් බිලියන 1000ක් මාකට් එකට එනවා. මේ බිලියන 1000ක් මුදල් වෙළඳ පොළට එනවා කියන්නේ මේකේ වටිනාකම බිලියන ලක්ෂයක් බවට පරිවර්තනය වෙනවා. මේකේ කළුගල් ටික සපයන මිනිස්සයා, කම්බි ටික දෙන මිනිස්සයා, බඩු බාසුන් නැහැ, මේෂන් බාසුන් නැහැ, ප්‍රවාහනය කරන පුද්ගලයා, වැලි ව්‍යාපාරිකයා, සිමෙන්ති ව්‍යාපාරිකයා, කම්බි ව්‍යාපාරිකයා, මේ ඉදිකිරීම් ශේෂ්ත්‍රය සඳහා අවශ්‍ය කරන මේ සියල්ල සපයන මිනිසුන්ගේ අතට සල්ලි එනවා. අපි කියන මේ බිලියන් 1000ක් මාකට් එකට එනවා කියලා කියන්නේ මේ රටේ ආර්ථිකය පුබුදවන්න පුළුවන් කාරණාවක් මේක. අපි කියන මේ පැත්ත ફોකස් කරන්න. මේ හැමදෑම අපි මේ ඍණාත්මක චින්තනයෙන් හිතන එක නවත්තන්න. මේක අපිට ගොඩ ගන්න බෑ. දැන් අපිට මේක වැඩක් නෑ. දැන් මේ රට ඉවරයි, ආර්ථිකය ඉවරයි. හෙට උදේට මේක බංකොලොත් වෙයි කියලා කියන්නේ නැතුව අපි කියන මේ ආපු මේ ඔපචුනිටි එක ගන්න. හැබැයි ඒක මංගොල්ල ගන්න දෙන්න බෑ ව්‍යාපාරිකව හතර පස්සෙන්. අපි ඒකයි පැහැදිලිව කියන්නේ මේ මුදල් වියදම් කිරීම සඳහා, මේක ගොඩ නැගීම සඳහා, ගොඩ ගැනීම සඳහා ව්‍යාපාරික ප්‍රජාවගෙන් යුත් කමිටුවක් මේ රටට හරියන්නේ නැහැ. මොකද ඔවුන්ට තියෙන ව්‍යාපාරික අරමුණු. ඒක නිසා අපි පැහැදිලිව කියනවා විපක්ෂ නායකවරයා, අග්‍රාමාත්‍යවරිය, ජනාධිපතිවරයා, පක්ෂ විපක්ෂ මන්ත්‍රීවරුන්ගෙන් සහිතවයි මේ කමිටුව හැදෙන්න ඕනේ. ඔවුන්ටයි බලය එන්න ඕනේ. ඔවුන්ගේ හරහායි මේ මුදල් එළියට යන්න ඕනේ. මේක කළමනාකරණය වෙන්න ඕනේ. ඒක ඇතුලේ අපි කියනවා මේක ඇතුලේ බිහි වෙන ව්‍යාපාරික අවස්ථා ටික අහිමි කරන්න එපා.
මේක ඇතුලේ බිහි වෙන්න තියෙන ඔපචුනිටිස් ටික නැති කරන්න එපා. ඒකෙන්ද අපි පැහැදිලිව කියනවා මෙන්න මේ ආර්ථික පුබුදුව සඳහා මේ රුපියල් බිලියන 1000ක මුදල පාවිච්චි කරන්න පුළුවන් අවස්ථාවක දැන් මේ රට තියෙනවා. ඒ වෙනුවෙන් සියලු දෙනා පෙරට එනවා විනා මේක කකුලෙන් ඇදලා මේක නිකන් මේ හැල්ලුවට ලක් කරලා මේක විනාශ කරන්න එපා. ඒ සම්බන්ධයෙන් දඬුවම් දෙන්න අවශ්‍ය කරන ක්‍රියාවලිය අපි පැහැදිලිවම කිව්වා පාර්ලිමේන්තු තේරීම්කාරක සභාවක් සහ අධිකරණයේ හමුවට යන්න. හැබැයි මේ ආර්ථිකයට දායක කරගන්න පුළුවන් මේ ක්‍රමය පයින් ගහන්න එපා. මේක හරියට කළමනාකරණය කරගන්න කියන ඉල්ලීම අපි ජනතාවට කරන. ඒ වගේම අපි කියන පැහැදිලිව මේ මොහොතේ අපි යලි යලිත් කියනවා මේක තමයි දේශපාලනයේ මැදිහත් වෙන්න ඕනේ මොහොත. මේක තමයි සිවිල් සංවිධානයේ මැදිහත් වෙන්න ඕනේ මොහොත. මේක තමයි පුරවැසියෝ මැදිහත් වෙන්න ඕනේ මොහොත. මොකද මේ මොහොත මග අරින්න එපා. මේ මොහොත පුළුවන් තරම් මැදිහත් වෙලා මේක ගන්න පුළුවන් උපරිම තරමට ගන්න අවශ්‍ය කරන දායකත්වය දෙන්න කියන ඉල්ලීමට අපිට මේ සියලු දෙනාගෙන්ම කරන්න තියෙන්නේ. ඒ වගේම අපි අවසන් වශයෙන් කියනවා දැන් මේක දේශපාලනීකරණය කරන්න එපා කිව්වට දැන් අපි දකිනවා සමහරු මේකේ ආණ්ඩුව ඒගොල්ලන්ට දෙන්න කියලා කියනවා. හරි අපි කියන ආණ්ඩුව ඉල්ලන්නේ නැතුව දැන් කවුද ඉල්ලුවේ ආපදා කළමනාකරණ අමාත්‍යාංශ අපිට දෙන්න කියලා කවුරුත් එක්කෙනෙක් ඉල්ලන්නේ විපක්ෂ නායකවරයාට පුළුවන් මේ මොහොතේ ඇවිල්ලා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන යෝජනාවක් අපි ලෑස්ති මේ ආපදා කළමනාකරණ අමාත්‍යාංශේ බාර ගන්න ඒක ඇතුළේ අපි ලෑස්ති මෙන්න මේ සැලසුම ඉදිරිපත් කරන්න මේක තමයි ඉදිරි වර්ෂ දෙක ඇතුළත මේ ඩිසාස්ටර් එක මේ රට ගොඩ ගන්න ක්‍රියාවලිය අපි මේ පාරවල් ටික මෙන්න මේ මාස ගාන ඇතුළේ මෙන්න මේ කන්ඩිෂන් එකට හදනවා අපි මේ පාසල් ටික මෙන්න මේ ආකාරයට ප්‍රතිස්ථාපනය කරනවා අපි මේ රටේ නිවාස ටික මෙන්න මෙහෙම හදනවා මේ ප්‍රමිතියෙන් හදනවා ඒ සම්බන්ධයෙන් අපේ වැඩපිළිවෙල මේකයි ඒකට නායකත්වය මම දෙන්න ලෑස්ති කියලා විපක්ෂ නායකවරයා කියන්නේ එහෙම නැත්නම් ඔය බලය ඉල්ලන කුමාරවරු කියන්නේ ඇවිල්ලා කියන්නේ මේ ආවල් අමාත්‍යාංශ අපිට දෙන්න අපි කරන්නම් කියලා කියන්නේ කරලා මේක කරලා පෙන්නන්න ජනාධිපති සහෝදරයට අපි කියනවා මේ මොහොතේ කවුරු හරි එහෙම ඉල්ලන එක දෙන්න සුදුසු නම් ඔහුට ඒක දෙන්න දීලා අවස්ථාව ඔවුන්ට ලබලා දෙන්න එහෙම කරන්නේ නැතුව ආණ්ඩුව අපිට දෙන්න කියලා ඉල්ලන්න එපා ආණ්ඩුව ගෙදර යන්න කියලා කියන්න එපා ආණ්ඩුව ගෙදර යන්න ඕනේ කියලා කියන්න ඕනේ ජනතාව ඒක ජනතාව කියන මොහොත එන තැන ජනතාව බලාගෙන එහෙම නැතුව මේක කටක් ඇරලා කියන්න අයිතියක් නැති මිනිසුන්ට කියන්න බෑ ඉතිහාසයේ පුරාවට මේ වගේ ඩිසාස්ටර් එකක් ආපු වෙලාවකත් මුදල් මංකොල්ලක ආපු මිනිස්සු නම් ඉන්නේ ගෑස් අර්බුදේ එනකොට තමුන්ගේ ගේ ඇතුලේ ගෑස් සිලින්ඩර් 10 15 තිබුණා නම් තෙල් පොලිම එනකොට තෙල් පොලින් ඇතුලේ වුන් හිටියේ නැත්නම් පෝර මිටි ගණන් තමුන්ගේ දේශපාලඥයා ගෙවල් ඇතුලේ තිබුණා නම් ඔබ මේ රටේ මිනිස්සු වෙනුවෙන් මොනවාද කරේ කියලා අපි අහනවා. එහෙම අර්බුද ආපු හැම අවස්ථාවකම තමුන් රැකුණ ඇරෙන්න ජනතාව වෙනුවෙන් මොනවාද කරේ කියලා අපි අහනවා. ඒ වගේම අපි කියනවා මේ ආණ්ඩුවට ඔබ තමයි මේ රටේ වැඩිපුරම මුදල් හිමි පක්ෂය අපි දන්න විදිහට ගිණුම්ගත පක්ෂය. ඒතර ඔබේ සියලු දෙනාගේම මුදල් ඔබේ ගිණුමකට යනවා කියලා ඔබ කියන්නේ. ඔබ පඩි ගන්න නැතුව වැඩ කරන මිනිස්සු ඉන්න රටක් මේක. අපි බොහොම සන්තෝෂයි. ඉතින් මේ මොහොතේ පාර්ලිමේන්තු 159 දෙනෙක් ඉන්නවා පඩි ගන්න නැතුව වැඩ කරන. ඒ අරමුදල අති විශාල ප්‍රමාණයක් අපි කියනවා පුළුවන් නම් එක මාසයක වැටුප මේ වෙනුවෙන් ඔබ දෙන්න. දීලා මේකට ඔබේ දායකත්වයක් දීලා අනිත් අයගේ දායකත්වය ඉල්ලන්න. අපි මේ රටේ මිනිසුන්ට කියනවා දෙන්න පුළුවන් උපරිම දායකත්වය මේ අර්බුදයෙන් මේ රට කොට ගැනීම සඳහා දෙන්න. ඔබට දෙන්න පුළුවන් රුපියල් 100ද රුපියල් 10ද හාල් කිලෝ එකද බත් පැකට් එකද වතුර බෝතලෙද ඒක දෙන්න. ඒක දීලා මේ රට ගොඩ නගන්න අපි එකතු වෙමු. සිළු දෙනාගේම ආශිර්වාදයෙන් මේ භූමිය තිබ්බ ප්‍රමාණයට වැඩි ඉහළින් ඔසවන්න පුළුවන් අවස්ථාවක් අපිට තියෙනවා. මේ අවස්ථාව මගහරින්න නැතුව මේකට අපි එකතු වෙමු කියන ආරාධනාව ආයාචනාව කරනවා. ඒ වගේම අපි අවසාන වශයෙන් කියනවා දැන්වත් ජනාධිපතිවරයා තීරුම් ගන්න ඕන කාරණා දෙකක් තියෙනවා. ඒ තමයි මේ රට ඕනෑම අර්බුදයෙන් ගලව ගන්න පුළුවන් හමුදාවල් දෙකක් අපිට තියෙනවා. එකක් ත්‍රිවිධ හමුදාව, අනික තමයි පූජ්‍ය හමුදාව. ඉතින් අපේ සංඝයා වහන්සේ එහෙම නැත්නම් පන්සල් ටික අදටත් අපි අහනවා දැන් මිනිස්සු ඉන්නේ කොහෙද පන්සල් ටිකේ? පාසල් ටිකේ. මිනිස්සු වෙනින් ඉස්සරහට ආවේ කවුද? පූජ්‍ය පක්ෂය. ඒතර මිනිස්සුන්ව මේකෙන් බේර ගන්න පුළුවන් කාටද? හමුදාවට. ඒතර හමුදාව අකුලන්න ඔබ තීරණයක් අරගෙන තියෙනවා නම් අපි කියන හමුදාව අකුලන්න එපා. ඒ වගේම අපි කියනවා අපිට පේන්න තියෙන කාරණාව තමයි මේ සමාජයේ බිඳවට්ටන සංස්කෘතියට පහර දෙන ආගම අකර්මණ්‍ය කරන ක්‍රියාවලියක් සිද්ධ වෙනවා මේ රට ඇතුලේ. ඒක වහාම නවත්තන්න. මේ දෙක තිබුණොත් තමයි මේ රට රැකෙන්නේ. ඔබට උදාහරණයක් වශයෙන් කියනවා නම් ගිනින්නවන හමුදාව ගැන කියලා මම අවසන් කරන්නම්. ගිනින්නවන හමුදාවක් මේ රටේ තියෙනවා. හැබැයි සමහර කාලවල අවුරුදු 5කටවත් ගින්නක් ඇති වෙලා නැහැ. හැබැයි අපි ගිනින්නවන හමුදාව වහලා නැහැ. රුපියල් වලින් මයින්නවා නම් ගිනින්නවන හමුදාව අපි අයින් කරන්න ඕනේනේ. ඒක නිසා යුද්ධයක් ඇති වුන්නේ නැහැ කියලා හමුදාව වහන්න බෑ. ආපදාවක් ආවේ නැහැ කියලා ආපදා කළමනාකරණ අමාත්‍යාංශය අයින් කරන්න බෑ. ආරක්ෂක අමාත්‍යාංශය අයින් කරන්න බෑ. මේ සියල්ල අපි මේන්ටේන් කරන්න ඕනේ. ඒක අපි පුළුවන් තරම් ශක්තිමත් කරන්න ඕනේ. ඒක ඇතුලේ තමයි අපිට නොහිතන මොහොතකදී ඒක අවශ්‍ය වෙන්නේ. දැන් මේ උදාහරණය අරගන්න හමුදාව ශක්තිමත් කරන්න, පූජ්‍ය පක්ෂය ශක්තිමත් කරන්න, අනිකුත් යාන්ත්‍රණය ශක්තිමත් කරන්න ඉල්ලීම කරමින් අපේ අදහස් දැක්වීම අවසන් කරනවා. තමත් ස්තුතියි. පොඩ්ඩක් අපි